සුනසුම්පුවත් ලදසන් කියන නාපගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න තල්ලපුණු තවත් උනසුම්පුවතක්. දෙමළ ජාතික සංධානයේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී ආර් සම්බන්දන් මහතා හදිසි අසනීප තත්ත්වයක් හේතුවෙන් රෝහල්ගත කර තිබේයි. ඔහු මේ වන විට කොළඹ පෞද්ගලික රෝහලක දැඩි සත්කාර ඒකකයට ඇතුළත් කර ඇත. මන්ත්‍රීවරයා දිනකරනක සිට පාර්ලිමේන්තු සැසිවාරවලටද සහභාගී නොවුණු අතර ඒ සඳහා නිවාඩු අනුමත කර ඇත. මෙවැනි සම්පූර්ණ ලදසින් දැන ගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.